සීත පිණි අතර වැටෙන නුඹේ හුස්ම කාටත් හොරා මට දැනෙනවා. සඳ අහසක තනි වෙලා වැටෙන කඳුළු පපු ගැබට දැනෙනවා. මේක සිතුවිලි ගත වෙලා අනන්තයට යන්න පාර අසනවා. සංසාර කතරේ කොතැනක හෝ හිඳ නුඹත් මමත් ගිමන් හරිනවා. සීත පිරබින්දු අතරින් මේ වැටෙන දිය දහරාවන් ඔස්සේ අද අපි විඳින්න යන්නේ ස්වභාව සෞන්දර්යයේ නිර්මලත්වයේ සුන්දරත්වයයි. ඔබත් මමත් මේ ස්වභාව සෞන්දර්යයේ දායාදයන්. ඒ දායාදයන් නිසි ලෙස විඳින්න අපේ ජීවිතවලට එකතු කරගන්න මේ ස්වභාව දහමේ අමිල දායාදයන් අද දවසේදී අපිත් එක්ක එකතු වෙනවා නියතයි. එහෙමනම් මේ දිගහරිනට සූදානම් වෙන්නේ ස්වභාව සෞන්දර්යයේ සුන්දර වූ අසපු පර්යන්තයයි.
සංකර පරිසරයක ඉඳලා ඉතින් සුභා දහමේ සුන්දරත්වය විඳින්න තමයි අද අපි මේ විදිහට බොහොම දුෂ්කර මාර්ගයක ආවේ. අතට සිතට සුවයක් දැනෙන්න මේ වගේ තැනක නතර වුණා. ඉතින් මෙවැනි වූ සුන්දර ස්ථාන තවත් අප මෙතනින් එහාට යනකොට තිබෙනවා. ඒ සෑම ඉසව්වක්ම ඒ සෑම තැනක්ම මම ඇහින් දකිනා වගේම ඒ සෑම ඉසව්වක්ම ඔබට පෙන්වන්නටත් අපි සූදානම් ඉන්නවා. ස්වභාව සෞන්දර්යයෙන් නිතතින්ම උරුමුණු දායාදයන් අපට දකින්නට ලැබුණා. මේ ගහකොළ සතාසීපාව ඇලදොල මේ සෑම දෙයක්ම අපට දැනුනේ අපිත් එක්ක ජීවත් වෙනවා වගේ කියලා. මොකද අපි ඉන්න පරිසරයට වඩා මේ පරිසරය බොහොම නිවුණු පරිසරයක්. ඉතින් මෙහි තියෙන සැබෑ සුන්දරත්වය විඳින්න සහ මෙහි තියෙන ස්වභාවය, මෙහි තියෙන යථාර්ථය අපි ඔබත් එක්ක බෙදා හදා ගන්නවා මේ මොහොතේදී. ඉතින් බොහොම රසබර කෑම වේලක් අපේ විඩාබර ජීවිතය මේ වගේ පුංචි තැනක ඉඳලා අපි අද හිතුවා මෙතන අතර වෙන්න. ඉතින් තවත් ගොඩාක් දේවල් අපට දකින්න පුළුවන් වෙයි මෙතනින් ඉස්සරහට. ඒවත් දැක බලා ගන්න පුළුවන් වෙයි. තවත් දවසක හම්බ වෙමු එහෙනම්.